සුබ දවසක්. අද අපි බලමු ඔයාගේ Gmail ඉන්ටර්ෆේස් එකට මේ වගේ තේම් එකක් ඇඩ් කරන්නේ කොහොමද කියලා. මුලින්ම මේ settings gear wheel එකට ගිහිල්ලා තේම් වල view all click කරන්න. දැන් ඔයාලට මෙතන පෙන්නන තේම් එකක් select කරන්න පුළුවන් වගේම ඔයාගේ කම්පියුටර් එකේ තියෙන ෆොටෝ එකක් උනත් ඇඩ් කරගන්න පුළුවන්. my photos වලින් ඔයා මීට කලින් අප්ලෝඩ් කරලා තියෙන ෆොටෝ එකක් select කරන්න පුළුවන් වගේම මේ featured section එකෙන් ඔයාලට තවත් themes ගණනාවක්ම බලා ගන්න පුළුවන්. ඔයා ෆොටෝ එකක් ඔයාගේ තේම් එක විදිහට සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට පහළින් එඩිටින් ටූල්ස් තුනක් බලා ගන්න පුළුවන්. ඒ ටූල්ස් තුන ඔයාලට මේ විදිහට යූස් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය විදිහට තේම් එක සිලෙක්ට් කරලා එඩිට් කරලා ඉවරුණාට පස්සේ මේ තේම් එක සේව් කරන්න. දැන් මේ විදිහට ඔයාගේ තේම් එක චේන්ජ් වෙනවා. ඔයාටත් මේ වැඩේ try කරන්න කියලා මතක් කරන ගමන් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. Thank you.